ඔන්න ඉතින් චාමරිස්ට් එක අපි ළඟට අද ඇවිල්ලා තියෙනවා brand new Toyota Hilux GR Sport vehicle එකක්. මොකටද මේ vehicle එක අපි ළඟට ආවේ? මේ වෙහිකල් එක ආවේ ඉලෙක්ට්‍රික් රෝලර් ෂටර් එක වගේම ආමන්ඩෝ බ්‍රෑන්ඩ් එක. රෝලර් බාර් එකක් ෆික්ස් කරගන්න. මේ රෝලර් බාර් එක ගැන විශේෂයෙන් කතා කරන්න ඕනේ. මේකට ස්ටීල් රැක් එකක් වගේම LED flash light එකක් ඉන්ක්ලූඩ් වෙනවා. ඒ විතරක් නෙවෙයි, මේ බ්‍රෑන්ඩ් නිව් වෙහිකල් එකට රැට් නෙට් එකක් වගේම ස්ටියරින් වීල් රැපින් එකකුත් අපෙන් කරගත්තා. මේ වෙහිකල් එකට ප්‍රොටෙක්ෂන් ස්ටිකර් වගේම ටින්ටඩ් ස්ටිකර් ඇප්ලයි කිරීම කරෙත් චාමරි ස්ටිකර් අපේ ළඟ ඉන්න ප්‍රොෆෙෂනල් ස්ටිකර් ඇප්ලිකේටර්ස්ලා. මේ හැමදේම සිද්ධ වෙන්නේ චාමරි ස්ටිකර් අපි ළඟ ඉන්න ප්‍රොෆෙෂනල් ටෙක්නීෂියන්ස්ලා අතින් මේ බ්‍රෑන්ඩ් නිව් වෙහිකල් එකේ කිසිම පාර්ට් එකක ඩැමේජ් එකක්වත් හීරීමක්වත් සිද්ධ වෙන්නේ නැතුව. එහෙනම් අපි යන්නද? තව දෙයක් මතක් කරන්න තියෙනවා. මේ කස්ටමර් අපි ළඟට ආවේ අපොයින්ට්මන්ට් එකක් දාලා. වැඩේ ඉක්මනට කරගන්න මේ නම්බර්ස් වලට කතා කරලා අපොයින්ට්මන්ට් එකක් දාලාම එන්න. දැන් යන්න. එහෙනම් අද අපි ගිහින් එන්නම්. අපි චාමරි ස්ටිකර්.